Oxford College of Business. All we do, all we are, is business education. මෙතෙක් අපේ රටේ සෑම ව්‍යවස්ථාවකින්ම පරමාධිපත්‍යයේ පැවරුවේ ජනතාවට 70%කට වැඩි සිංහල බෞද්ධ ජනතාවක් ලංකාවේ ඉඳලත් අපි අපේ ජාතියට පරමාධිපත්‍යය ඉල්ලා සිටියේ නැහැ. විග්නේශ්වරන් කියනවා පරමාධිපත්‍යයේ ඒ ජාතිය සතු වේ කියලා. ඒ කියපු ගමන් ජාතින් අනුව රට බෙදීම ආරම්භ කරනවා. 15 වෙනි පිටුවේ තියෙනවා මේකේ තියෙන බලතල ඇතුළේ තියෙනවා අතුරුදහන් වූවන් සැමරීමේ බලතල මේකේ තියෙනවා. යම් අතුරුදහන් වූ තැනැත්තෙකු ජීවත්ව සිටන බවට සොයාගනු ලැබුවොත් එම තැනැත්තා සිටින ස්ථානයට අදාළ තොරතුරු ලබා දීමට ඔලිම්පියට හැකියාව ඇති අවස්ථාවවලදී ජීවත්ව සිටියදී සොයාගනු ලැබූ එම අතුරුදහන් වූ තැනැත්තාගේ කැමැත්තට යටත්ව එම තොරතුරු අතුරුදහන් වූ තැනැත්තාගේ ඥාතීන්ට හෝ අනිකුත් පැමිණිලිකරුවන්ට ලබා දිය හැකියි. මේ මොකද්ද මේ කියන්නේ? දැන් වැරදිලාවත් කාවහරි අතුරුදහන් වෙලා කියලා එයාව හොයනවා. ඒ අතර එයාව අතුරුදහන් වුණා කියලා හමුදානෙන් අරන් හිරේ දානවා. ඒ අතර මේ ආයතනට සාක්ෂි ලැබෙනවා අහවල් තැන මේ තැනැත්තා ජීවත් වෙනවා කියලා. පරීක්ෂා කරලා බලනවා තැනැත්තා එතන ඉන්නවා. තැනැත්තා කියනවා මං ඉන්නවා කියලා ඉදිරව කරොත් මට හානියක් වෙනවා, මට වැඩක් වෙනවා කියලා. එහෙමනම් ඉදිරව කරන්න බෑනේ. ඉදිරව කරන්න බෑනේ. මේක පුදුම පනතක්නේ. විවිධ අපරාධ කළ පැනලා ගිහිල්ලා හැංගිලා ජීවත් වෙමින් හමුදාවට චෝදනා නැගෙන අපරාධකාරයන්ව ආරක්ෂා කරන්න නෙවෙයිද මේ පනත ගේන්නේ? අපි ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටින ඔබතුමා කියන්නේ විදේශ විනුරුවන් සම්බන්ධයෙන් කියන්නේ ඇත්තනම් ඔබතුමා ව්‍යවස්ථා වෙනස් කරන්නේ නැත්නම් රට පාවල දෙන විදිහට කරුණාකරලා මේ පනත ඉල්ලාස් කරගන්න.